ආයිබෝන් කියලා කියන ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා අපේ Ready to Boot YouTube channel එකට. ඔයත් ළඟදී channel එක පටන් ගත්තද? නැත්නම් පටන් ගන්න ඉන්න කෙනෙක්ද? වීඩියෝ එඩිටින් වලට හොඳ performance නැති PC එකක් තියෙන නිසා ඔයා වැඩේ අල්ලලා දැම්මද? ඔයාලගේ Android phone එකක් හරි Apple phone එකක් හරි තියෙනවද? එහෙනම් ආයි YouTube channel එක පටන් ගමුද? මගේ channel එකත් පටන් ගත්ත දවස්වල මගේ PC එකේ performance මදි නිසා වීඩියෝ එඩිට් කරගන්න මට සෑහෙන්න අමාරු වුණා. අද මේ වීඩියෝ එක අරගෙන ආවේ මේ ගැටලුවට හොඳම විසඳුමක් අරගෙන YouTube channel එක කරන කෙනෙක්ට අනිවාර්යයෙන්ම වැදගත් වෙන application තුනක් ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ. හරි, අපි වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ application කියලා. මේ application තුනේම link මම description එකේ දාන්නම්. මේ application වලින් වැඩ කරන විදිහ ගැන මම වෙන වෙනම කියන්න යන්නේ නැහැ. ඔයාලට පාවිච්චි කරද්දී තේරෙයි මේ application වලින් කොච්චර ලේසියෙන් අපේ වැඩ ටික කරගන්න පුළුවන් වේද කියලා. හරි, අපි බලමු මොනවද මේ application කියලා. පළවෙනි app එක තමයි Dolby On කියන app එක. මේක ඇත්තටම sound recording app එකක්. මේක අපිට වීඩියෝ වලට අවශ්‍ය voice record කරගන්න පුළුවන් වගේම මේකේ supreme noise control system එකක් බලා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක try කරලා බලන්න. දෙවෙනි app එක තමයි Pixel Lab කියන photo editor app එක. මේකෙන් අපිට high quality thumbnail ලේසියෙන්ම හදාගන්න පුළුවන් වගේම සිංහලෙන් type කරන්න සිංහල font style එක පවා වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. තුන්වෙනි application එක තමයි වැදගත්ම application එක. මේකේ නම තමයි VN Video Editor කියන එක. PC එකක භාවිතා කරන video editor එකකින් කරගන්න පුළුවන් සියලුම වැඩ මේ application එකෙන් කරගන්න පුළුවන්. 4K වීඩියෝ පවා මේකෙන් export කරගන්න පුළුවන්. මගේ channel එකේ වැඩි හරියක් වීඩියෝ edit කරලා තියෙන්නේ මේ application එකෙන්මයි. subscribe pop-up animation පවා මේ application එකෙන් දාන්න පුළුවන්. හැමෝටම කියනවා මේ application එක පාවිච්චි කරලා බලන්න. මාර ප්‍රයෝජනවත් මේ application එක. හරි, මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න. යාළුවෝ අතර share කරන්න අමතක කරන්නත් එපා. සුබ දවසක්.